පොරක් වෙන්නේ කවුරුවත් නොකරපු දේවල් කරපු උන් තමයි පොරවල් වෙන්නේ. එහෙම මාර දේවල් දිගටම කරන කිය තමයි ලෙජන්ඩ් එකක් වෙන්නේ. ඉතින් පළවෙනි මාර වැඩේ කරලා පෙන්නන. තුරුම්පු අසිතියක් හිටියට වැඩක් නැදනත්ත කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් උනත් ඉල්ලන්නේ එක පරයි නැතන් දාන්නේ පිල්ලමක් මම පාට කරේ මම තනියෙන් එක උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක් ඔබ චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට